දවසක් ඒවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අදත් ඔයාලා ගාවට අවිල්ලා තින්නේ මේ සරහට YouTube channel එක. ඉතින් ඔයාලා මුලින්ම මගේ YouTube channel එක subscribe කරන්න. ඉතින් ඔයාලා දන්නවා මගේ YouTube channel එක මේක. ඉතින් මේක අනිවාර්යයෙන් subscribe කරන්න. ඊට පස්සේ ඊට bell icon එක click කරන්න. එතකොට ඔයාලගේ phone එකට හෝ laptop එකට හෝ desktop එකට ඔයාගේ මම දාන videos ඔයාලට එනවා. notification එනවා. ඉතින් ඔයාලා අදම subscribe කරනවා. bell icon එක click කරන්න. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ අද ඔයාලට මේක පැහැදිලි කරන්නේ ඇත්තටම දැන් ගොඩක් කට්ටිය ක්ලාස් කරනවා. එතකොට job shipping freelancer මේ වගේ ක්ලාස් කරනවා. ඉතින් ඇත්තටම සමහර තැන් තියෙනවා කියන්නේ ලක්ෂයකට වඩා උපයන්න කියලා. ඉතින් අද අපි කතා කරමු ඇත්තටම මේ site වලින් ලක්ෂයකට වඩා උපයන්න පුළුවන්ද කියලා. ඉතින් මගේ අදහස මම කියන්නේ ඉතින් මේක කැමති වෙන්න පුළුවන් අකමැති වෙන්න පුළුවන් කියන කතාවට ඒක මම කතා කරන්නේ මම කියන්නේ මගේ මතය. එතකොට අපි මුලින්ම කතා කරමු freelancing site. ඒතකොට freelancing site වලට ගත්තම තියෙනවා Fiverr, එතකොට Upwork, freelancer.com, ඊට පස්සේ top 10, guru.com. ඉතින් මේ වගේ එතකොට තව site තියෙනවා Picoworks ඒ වගේ ගොඩක් site තියෙනවා ඇති වෙන්න. ඉතින් මේ වගේ ඔයාලට ඇත්තටම සල්ලි හම්බ කරන්න පුළුවන්. ඇත්තම පුළුවන්. ඒ කියන්නේ ඉන්ටර්නෙට් එක හරහා ඉන්ටර්නෙට් එකේ මේ වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙලා ඔයාලට ඇත්තටම මේ වගේ සල්ලි හම්බ කරන්න පුළුවන්. අපි මුලින්ම කතා කරමු මේ fiverr.com කියන වෙබ්සයිට් එක ගැන. වලට කියලා බලමු මුලින්ම. ඉතින් ඇත්තටම Fiverr කියන්නේ online job තියෙන marketplace එක. ඉතින් හරියටම කිව්වොත් ඔයාලට කම්පියුටර් සම්බන්ධ තියෙන ඕනම ස්කිල් එකකින් අපිට ඇත්තටම තියෙන ඕනම ස්කිල් එකකින් කම්පියුටර් සම්බන්ධ ඕනම ස්කිල් එකකින් මේක වැඩ කරන්න පුළුවන්. ඉතින් මම ඉස්සරහට ඔයාලට පෙන්නනවා කොහොමද මේ වෙබ්සයිට් එක වැඩ කරන්නේ. ඔයාලට උදාහරණ විදිහට මේ තියෙනවා translation කරන්න පුළුවන්, logo design කරන්න පුළුවන්, article and blog writing කරන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන්නේ මේ site එක register වෙලා ඒ තියෙන විදිහට gig එකක් හදාගෙන ඒ විදිහට වැඩ කරන් යන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් හම්බෙන සල්ලි කියන්නේ ගල් ඔයාගේ බැංකුව ගිණුම කියන්නේ commercial ඒවා check videos ඒ බැංකුව ගිණුමටම ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාලට මේ Fiverr website එක වැඩ ගන්න පුළුවන්. ඇත්තටම කරන්න පුළුවන් ලේසිම වෙබ්සයිට් එකක් තමයි Fiverr කියන්නේ. කියන්නේ online job එකක් ගත්තොත් කියන්නේ freelancing site එකක් ගත්තොත් ලේසිම site එකක් තමයි Fiverr කියන්නේ. මොකද සාමාන්‍ය knowledge එකක් තියෙන ඕන කෙනෙක්ට මේ වෙබ්සයිට් එක කරා අපිට යට වැඩ කරන්න ගන්න පුළුවන්. කියන්නේ අපි දුකෝ graphic design, එතකොට web design, logo design ඒ වගේ දේවල් මේ Fiverr හරහා කරලා කියන්නේ සාමාන්‍ය පොඩි ප්‍රොජෙක්ට් එකක් කරලා ඒකට ගන්න පුළුවන් ඔයාලා හම්බ කරගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ. ඒ වගේම තමයි අපි ඊට පස්සේ යන්නේ මේ Upwork කියන වෙබ්සයිට් එක. මේ Upwork කියන්නේ Fiverr වෙබ්සයිට් වල වඩා ගොඩක් ඇඩ්වාන්ස් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එක කරන්නේ අරක වගේම තමයි වෙනස තියෙන්නේ. Fiverr එකට වඩා මේ උර ඇඩ්වාන්ස් කියන්නේ මේකේ ඉන්නේ ලොකු කම්පැනි වල ඉන්න ඕනර්ස්ලා ඉන්නවා, ඒක මැනේජර්ස්ලා ඒකට තමයි මේක ඉන්නේ. ඉතින් ඔයාලට ඒගොල්ලොත් එක්ක කතා බහ කරන දීර්ඝ කාලීනව ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා රැකියාව ලබා ගන්න. ඇත්තටම දැන් මේක sign up වෙලා ඉවරලා ඔයාලා ඉස්සරහ ගියා කරනවා කරන විදිය මේ වේ දිනවා web design වල තියෙන design writing, admin and support, customer service, marketing, accounting ඒ වගේ ඔයාලට drop shipping වත් මේ වෙබ්සයිට් හරහා කරන්න පුළුවන්. කියන්නේ virtual assistant within ඕන තරම් skill තියෙනවා computer සම්බන්ධ ඒ IT සම්බන්ධ ඕන skill එකකින් මේක හරහා වැඩ කරන්න පුළුවන්. මොකද මේකෙන් Fiverr එකට වඩා ලොකු මුදලක් අපිට earn කරන්න පුළුවන්. අතරම ඒ කියන්නේ මේවයි අපි හිතමු logo එකක් හදන්න දිනවා කියලා. ඒ logo එක Fiverr එකෙන් හැදුවොත් අපිට ඕනනම් $10ක් 15ක් ගන්න පුළුවන්. ඒ සමහර විට ඒ logo එකම අපිට Upwork එකේ වැඩ කරොත් Upwork එකෙන් අනිවාර්යයෙන්ම අපිට බයක් නැතුව $100කට හෝ $50කට 100කට තියෙනවා ඊට වඩා වැඩි හොඳ මුදලකට අපිට මේ
ලෝගෝ ඩිසයින් එක කරන්න පුළුවන්. ඒ වගේම වෙබ්සයිට් වලට සමහර දිනෝ $10000 2000 ගෙවනවා තියෙනවා. සමහර දැන් මොබයිල් ඇප් අපි දුකෝ Android app එක හදුවා කියලා. Android app එක හදනවා නම් අපිට 5 එකෙන් හදුවොත් Android app එක $50 100ක් ඕන නම් උපරිම $50 60ක් ගන්න පුළුවන්. Android app එක හදුවොත් මොකද ඉන්දියන් බංග්ලාදේශ පාකිස්තාන කට්ටිය ඉන්නවා. ගොඩක් අඩුවට ගන්න කට්ටිය ඉන්නවා. ඉතින් Upwork site එකේ මම දැක්ක එකක් තිබ්බා e-commerce app එකක්. e-commerce Android app එකක් හදන්න බජට් එක $10000යි. ඉතින් හිතන්න $10000ක් කියන්නේ එක සැසුර වැඩි කරපාන දැන් යන රේට් එක අනුව ලක්ෂ 22ක් ලක්ෂ 15ක් හෝ 16 ගානක ඉතු වෙන්න ලොකු බජට් එකකට තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේ පුළුවන් දේවල් කරන්න පුළුවන් ඇත්තම ඔයාලට. ඉතින් මේ Upwork කියන්නේ උඩක් සංකීර්ණ වෙබ්සයිට් එකක්. ඒ කියන්නේ මේක ඇඩ්වාන්ස් නොලෙජ් එකක් තියෙන කට්ටිය තමයි මේක පාවිච්චි කරන්නේ ඇත්තම. ඉතින් අපි ඉස්සරහට බලමු Fiverr කරන්නේ කොහොමද, Upwork කරන්නේ කොහොමද, ස්ටාර්ට් සයිට් එකක් තියෙනවා freelancer.com. මෙතන freelancer.com මේ සයිට් එකත් ඒ වගේම තමයි. මේකේ තියෙන්නේ බිට් ගන්න. ඉතින් මේකේ තරවගේ වුණා මේකේ වෙනස තියෙන්නේ අර ඉන්දියන් කට්ටිය තමයි මේක ගොඩක්ම ඉන්නේ. ඉතින් ටිකක් බලාගෙන තමයි මේ පරිස්සමෙන් තමයි කරන්න ඕනේ. මම නම් ඔයාලට ගොඩක් රෙකමන්ඩ් කරන්නේ Upwork සයිට් එක සහ Fiverr සයිට් එක. ඉතින් මේ සයිට් එකම ගොඩක් හොඳට ජොබ් ගන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඇත්තටම ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හම්බ කරනවා නම් හොඳම සයිට් එක තමයි මේ දෙක. Fiverr, Upwork. ඊළඟ එක තමයි ගොඩක් කට්ටිය කතා කරනවා drop shipping ගැන. drop shipping ගැන කතා කරනවා. මම ඉස්සරහට ඔයාලට කතා කරනවා drop shipping කියන්නේ මොකද්ද? එතකොට Fiverr drop shipping මොකක්ද? sorry Shopify drop shipping, eBay drop shipping. එතකොට eBay drop shipping කියන්නේ මොකද්ද? Shopify drop shipping කියන්නේ මොකද්ද කියලා. ඇත්තටම කිව්වොත් මගේ knowledge එක අනුව මම කියන්නේ drop shipping කියන්නේ කියනවා හරියටම drop shipping කරනවා නම් ඒක තමන්ගේ වෙබ්සයිට් එකක් වෙන්න ඕනේ. ඒ වගේම ඒ තමන්ගේ වෙබ්සයිට් එක තමයි කරන්න ඕනේ drop shipping කියන්නේ. eBay drop shipping කියන්නේ අපි eBay එකේ කියන්නේ සේලර් කෙනෙක් විතරයි eBay එකේ. අපි eBay එකේ fee එකක් ගෙවාගෙන අපි සේලර් කෙනෙක් විදිහට item දාලා sell කරන එක තමයි කරන්නේ drop shipping එකේ. කියන්නේ drop shipping වෙනම වට යන අඩක් එක. ඒකනේ මම කියන්නේ eBay කියන්නේ third party platform එකක්. ඒ වගේම Shopify කියන්නේ ලෝකයේ අංක එකේ තියෙන වෙබ්සයිට් platform එක. ඒක අපිට අපේම කියලා වෙබ්සයිට් එක ක්‍රියේට් කරගෙන අපිට අපේ වගේ විදියට සෙලින් කරන් යන්න පුළුවන්. ඉතින් මම වැඩිය කතා කරන්නේ eBay ගැන. මොකද දැන් ගොඩක් කට්ටිය eBay ක්ලාස් කරනවා හැමදාම මේ කරනවා. ඒ නිසා ගොඩක් කට්ටියට තාම ප්‍රශ්න තමයි Shopify drop shipping කරන්න කොහොමද කියලා. ඉතින් මම ඔයාලට ඉස්සරහට කියලා දෙනවා Shopify එකෙන් drop shipping කරන්න කොහොමද, ඒකට sales කරන්න කොහොමද, marketing කරන්න කොහොමද, මේ හැම දෙයක්ම මම ඔයාලට ඉස්සරහට කියලා දෙනවා. ඉතින් මගේ channel එක subscribe කරන්න, ශානුටෙක් YouTube channel subscribe කරන්න, මේකේ emoney tech video ඒ දෙකම ඔයාලට ගෙනලා දෙනවා. ඉතින් හැමෝටම එනවා සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. Thank you very much. මගේ වීඩියෝ බලුවට ඉස්සරහට අපි තව වීඩියෝ එකකින් හම්බ වෙමු.